ආයිබෝවන්. ගොඩක් කාලයකට පස්සේ වීඩියෝ දැම්මේ නෑ කියලා බැනුම් අහලා එපා වෙලා හින්දා මං හිතුවා කොහොම හරි අද දවසේ වෙන් කරගන්න ඕනේ වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් ඒ කරනකොට අදත් අපි ඉන්නේ තලංගම වැව ළඟ. මේ තලංගම වැව ළඟ ඇත්තටම හරිම ලස්සන පරිසරයක් තියෙන්නේ. හැබැයි කතාවක් තියෙනවා දෙවනි ලෝක යුද්ධ කාලේ මේ යානාවක් මේ වැවට මේ ගොඩ බෑවා මර ජපන් ජඹර වවලා තිබුණා තනකොළ පිට්ටනියක් වගේ ඈතට පේන්න උඩට. ඉතින් ඒ යානාව විනාශ වුණා කියලා තියෙනවා. මම ඉතින් ඒක කියලා පටන් ගත්තේ ඇහැට පේන හැමදේම ඇත්ත කියලා විශ්වාස කරන්න එපා කියලා ඔයගොල්ලෝ හැමෝටම කියන්නේ. ඒ වගේම මේක අද වීඩියෝ කරන දවස වෙනකොට මං වටේ ඉන්න අයට තරහ කියන එක උපරිමයටම තරහ වෙලා තිබේ. මං ඒකට තරහ නෑ. ඒ ඔයගොල්ලෝ එහෙම කියන්නේ මට ආදරේ හින්දා කියලා මම දන්නවා. දැන් මං අද කතා කරන්න හිතුවේ මං කලින් කිව්වනේ මේ ඇහැට පේන හැමදේම ඇත්ත නෙවෙයි කියලා. ඕගොල්ලෝ කොච්චරක් ණය උගුලේ වැටිලා ඉන්නවද කියන එක ගැන මට කතා කරන්න ඕන වුණා. මේ දවස් ටිකේම වගේ මගේ උපදේශන සේවා සායනයට එන්නේ කෝටිපතියෝ වෙලා ඉඳලා දැන් අන්ත දුප්පත් අය බවට පත් වෙච්ච අය. කොච්චර දුප්පත් වෙලාද කියලා කියනවා නම් ඒගොල්ලොන්ට දැන් මං කොච්චරක් ඔබට ගෙවන්න ඕනේ කොහොමද කියන එකත් 3-4 පාරක් අහගෙන තමයි එන්නේ. ඉතින් ගෙවීම ගැන ඇත්තටම සැලකිලිමත් වෙන්න එපා. ඒක ලොකුවට හිතන්න එපා. ඒක මගේ වෘත්තිය තමයි. නමුත් මනසේ සංසුන් කරගන්න ඕනේ නම් ඕනේ වෙලාවක කතා කරන්න පුළුවන්. ඉතින් දිග කතාවක් මට මේ දුරකථනයෙන් අහගෙන ඉන්න බෑ. ඒත් මේ ගමම්ම මම ඒ කතාවක් තියෙන්න ඕනේ. දුරකථනයෙන් කතා කරනකොට ඕගොල්ලෝ හැමෝම විනයක් තියාගන්න. ඕගොල්ලෝ අමතන කෙනා පිළිතුරු දෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම යා මොකක් හරි වැඩක වෙන්න ඇතිනේ. එහෙම නැතුව ඔයගොල්ලෝ 10 පාරක් 15 පාරක් දැන් ඊයේ මට තියෙනවා එකම නම්බරයකින් කෝල්ස් 64ක්. ඒ වෙලාවේ මම වාහනේ එලවනවා. මට ගන්න බෑ. ඒතර යාට තේරෙන්න ඕනේ මේ වෙලාවේ මේක ගන්න බෑ. ඒකයි ගන්න නැත්තේ කියලා. ඉතින් ඔයගොල්ලොත් එහෙම කාට හරි ගන්නකොට රින්ග්ස් 3ක් යනකොට යා ආමන්ත්‍රණය කරන්නේ නැත්නම් ඇමතුම විසන්ධි කරන්න පුළුවන් නම් කෙටි පණිවිඩයක් තියන්න. ගන්න කෙනා දුරකථන ඇමතුම ලැබෙන කෙනා වුණත් හොඳයි. හන්දෑවට Tamanට ලැබුණු ඇමතුම් බලලා කවුද මට කතා කරන්න කියලා තියලා බලලා ඒ ඇමතුම් වලට කතා කරනවා. මොකද නිකන් දුරකථන ඇමතුම් දෙන්නේ නැහනේ. සමහර අය එහෙම තිනවා මම මේ නිකන් කතා කළේ කියලා. ඒ ගැන අපි කතා කරලා දිනවා නිකන් කතා කරන්න අපිට වෙලාවක් නැහැ. ඕමනාවක් තියනවා නම් කතා කරන්න. ඊළඟ කාරණේ තමයි දැන් මම ණය උගුල ගැන ඕගොල්ලොත් එක කතා කර හිටියේ. මේක කතා කරනකොට මම අත්දැකපු නරක අත්දැකීම් 2-3ක් තියෙනවා. එකක් තමයි හදිසියෙම මම දන්නා හඳුනන ඉහෙලියකගේ සැමියා මිය ගියා. ඉතින් ඒ ඉහෙලිය හරි චාම් කෙනෙක් ආගමට දහමට ගොඩක් ලැබී ඒ වගේම ඉතා සුඛෝපභෝගී ජීවන රටාවක් ගෙවන විදිහක් තමයි පේනුනේ. හැම සෙනසුරාදා ඉරිදම ඒගොල්ලෝ ඒකට කියන්නේ ඩිනර් අවුට් යනවා කියලා එළියට යනවා කනවා හෝටල් වලට යනවා එහෙම ජීවිතයක් ගත කරා. ඒත් මරණින් පස්සේ දවසක හැන්දෑවක මං එයාව ගිහින් මුණ ගැහුණා. මුණ ගැහුණාම එයා මේ අර මල ගෙදරදී ඇඬුවට වඩා හරියට අඬනවා. මං ඇහුවා ඇයි කියලා. එතකොට කිව්වා අනේ අපි දැනගෙන හිටියේ නැහැ. මේ මගේ මහත්තයා මේ තරම් ණය වෙලා තියෙනවා කියලා. මේ මහා ණය කන්දක් තියෙනවා. කොහොමද මේ ණය කන්ද ගෙවන්නේ කියලා මට තේරෙන්නේ නැහැ. දැන් මමයි දරුවෝ 3 දෙනයි මේකට මූණ දෙන්නේ විදිහක් මට තේරෙන්නේ නැහැ. මට තියෙන එකම දේ දරුවන්ටත් මොනවා හරි දීලා මමත් සියදිවි හානි කරගන්න එක තමයි කියලා. මං කිව්වා ඒක නම් කොහොමටවත් කරන්න එපා. ඔයාගේ හොඳම යාළුවෙක් මම. ඒක මිනිස්සු දන්නවා. ඔයා දරුවන්ටත් මරලා වත් මැරුණොත් මිනිස්සු අහයි මෙයාගෙන්වත් ඇහැව්වේ නැද්ද කියලා මේ මෙච්චර පැහිච්චකම් කියන කෙනා හොඳම යාළුවෙක් වෙලත් කියලා. ඊට පස්සේ එකෙන් එක අපි බැලුවා මොනවද ණය කියලා. බලනකොට මොහුගේ ව්‍යාපාරය එහෙම් පිටින්ම අරගෙන ගිහිලා තියෙන අර කියන්නේ රෝලක් කියලා. අතනින් ණය ගන්නවා මෙතනින් ණය ගන්නවා මෙතනින් ණය ගන්නවා. ඇත්තටම මේගොල්ලෝ ජීවිතේ පටන් අරන් තියෙන පොඩි අර තැපැල් 90 කියන බයිසිකලයකින් බාණ්ඩ බෙදා හරින්න. ඊට පස්සේ ටිකක් කල් යනකොට ණය වෙලා ඒගොල්ලෝ ගන්නවා වාහනයක්. දැන් කාලයත් එක්කම මේගොල්ලන්ට ඕනේ වෙනවා ඉහළට යන්න. හැබැයි තමන්ගේ ආදායම වියදම ගැන හරි විදිහට සටහන් තියන්නේ නැහැ. වාසනාවට මුල් කාලේ මේගොල්ලෝ සාර්ථක වෙනවා. ඊට පස්සේ මේගොල්ලන්ට ඕනේ වෙනවා බෙන්ස් එකක් ගන්න. දැන් ණය වාරික දාලා බෙන්ස් එකකුත් ගන්නවා. කාලයත් එක්ක මේ කොවිඩ් වසංගත අරවත් මේවත් එක්ක මේගොල්ලෝගේ වෙළඳ ව්‍යාපාර බලාගෙන ඉද්දි කඩාගෙන වැටෙනවා. කිසිම තැනක සටහනක් තියලා නැහැ මේ ගැන.
දැන් මොකද වෙන්නේ මේ ඇත්තටම බිරිඳටත් මේ ගැන හැඟීමක් නැහැ. හැබැයි මම එදත් එයාටත් කිව්වා ඔයාටත් චුට්ටක් හොයලා බලන්න තිබ්බා මේ වියදම් වෙන්නේ කොහොමද වියදම් කරන්නේ කොහොමද මෙහෙම සල්ලි කියන එක හොයන්න තිබ්බා කියලා. අසීමිත විදියට සේවකයෝ හොර කරලා තිබුණා. සේවක සේවිකාවෝ 40ක් විතර හිටියා යා ළඟ. ඉතින් පසුකාලීනව කිසිම කෙනෙක් හිටියේ නැහැ. මේක ඇත්තටම අතිශය අවාසනාවන්ත සත්‍යයක්. දරුවෝ 3 දෙනාම ජාත්‍යන්තර පාසල් වලට දාලා ඒ වගේම මොනවාද ටියුෂන් වලට දහස් ගාණක් වියදම් කරනවා. හැම දෙයකම සල්ලි දැන් උදාහරණයක් විදිහට මෙතන ඉඳන් පොඩි කඩේකට යන්න ඕන වුණත් වාහනේ නැත්තම් ටැක්සියක් දාලා යන්නේ. ඒ වගේ තමයි ඒගොල්ලොන්ගේ ජීවිත ගෙවුනේ. ඉතින් වියදම් ගැන කිසිම සීමාවක් තිබ්බේ නැහැ. දුකම හිතෙන දේ තමයි කිසිම සටහනක් තියලා නැහැ. ඒ වගේම මේ යහළු මේ ඉහෙලියගේ සැමියා සමහර ව්‍යාපාරවලට මුදල් පොලියට දීලා තිබුණා. මේ ඒ පොලි මුදල් නියමිත විදියට ලැබිලා තිබුණෙත් නැහැ. ඉතින් අසීමිත ලෙස ඉහළට නැගීමේ ආශාවක් මෙයාට තිබුණා. මේකට හේතුව හොයාගෙන යනකොට මේ දැන් පරණ පොත්පත් ලිපි ඕවා මේවා හොනකොට හරිම අවුල් ජාලයක් කිසිම සටහනක් පිළිවෙලට නැහැ. මේ පොත් තබන්නව දෙන්නෙක් විතර හිටියා. නමුත් ඒගොල්ලොන්ගේ සටහන් එච්චර පිළිවෙලක් නැහැ. ක්‍රෙඩිට් කාඩ් තිබුණා එක 25ක් විතර. ඒ හැම කාඩ් එකකම ණය සීමාවල් වලට ණය අරගෙන තියෙනවා. එක ක්‍රෙඩිට් කාඩ් එක ණයවර සීමාව ලක්ෂ 12ක්. ඉතින් ඒ ලක්ෂ 12න් ඒ වෙනකොටත් ඒගොල්ලෝ ලක්ෂ 8ක් විතර වියදම් කරලා තිබුණා. අධික පොලියක් ගෙවනවා. ඉතින් මේක මේ පිටින් පේන තරම් සුන්දර නැහැ කියන එක කියන්න තමයි මම ගත්තේ. දැන් ඔබ ළඟට එන ඔය ණයවර කාඩ් පත් අරගෙන එන තරුණ ගෑන් ළමයි ඇවිල්ලා කියන්නේ ගන්න මේක ගත්තොත් ඔබට මෙහෙම වාසියක් වෙනවා. අපි අහවල් බැංකුවෙන් ඔබට මෙහෙම වාසියක් වෙනවා ගගා අපේ ඇඟේම ගන්න හදයි. හැබැයි මේකට අහු වුණොත් ඔබ පරාදයි. ඒක නිසා කවදාවත් මේකට අහු වෙන්න යන්න එපා. මේ ණයවර කාඩ් පත් ගෙව්වට පස්සේ ඔබට පුළුවන් කමක් නැහැ කවදාවත් මේ උගුලෙන් ගැලවෙන්න. ඒක නිසා මේ තමන්ගේ ආදායම වගේ 4-5 ගුණයක් සමහර 40000 නම් ආදායම 10 ගුණයක් ක්‍රෙඩිට් මේ ණයවර කාඩ් පත් දීපුවයත් මම දන්නවා. එහෙම ආයතන ගැනත් මම දන්නවා. ඒ කියන්නේ 40000යි ආදායම ලක්ෂ 4ක ණයවර කාඩ් පතක්. එතකොට අපේ ඇහි මට්ටමේ තමයි සුපිරි වෙළඳ සැල් වල අපිට ගන්න ඕනේ හැමදේම අනවශ්‍යයි කියලා හිතන ඒගොල්ලන්ට විකුණන්න ඕනේ හැමදේම ගොඩ ගහලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ කරන්නේ අපි ගිහිල්ලා ගියාම අපිට ඕනේ දෙයි එපා දෙයි ගන්නවා. ඉතින් මේක ඇත්තටම මිලදී ගැනීම කලාව. ඔබ ඉතුරු කරන්න කොච්චර පෙළඹෙනවද කියන එකත් ඔබ හිතලා බලන්න ඕන. ඉතුරු කරන්න පෙළඹෙනවා කියන එකේදී හරි අමාරුවෙන් ඉතුරු කරන එක තමයි වටින්නේ. මම මේක ගැන කලින් කතා කරලා තියෙනවා මට මතක විදියට. සමහර අය ඉන්නවා අවුරුදු ගාණක් විදේශ රටවල් වල ඉඳලා ඇවිල්ලා හැබැයි මුදල් ඉතුරු වෙලා නැහැ. මොනවාද කරලා තියෙන්නේ ගොඩක් එනකොට දැන් විදේශයක ඉඳලා එනකොට ඒගොල්ලෝ හිතනවා හැමෝන්ටම තෑගි මොනවා හරි ගේන්න ඕනේ කියලා. තමන්ගේ සමීප අයට තෑග්ගක් ගෙනාවට කමක් නැහැ. හැබැයි මතක තියාගන්න මේ සල්ලි තමයි ඕගොල්ලෝ වියදම් කරන්නේ. ඉතින් මේ සල්ලි වියදම් කරන්න ඕගොල්ලන්ට පුළුවන් කමක් තියෙන්න ඕනේ. දැන් ඔය මම කියපු කෙනාගේ ගේ ඇරපු නැති කාමර 2-3ක්ම තියෙනවා. තවම ඒව ඇරලවත් නැහැ. ඒ කියන්නේ පාවිච්චි කරන්නේ නැහැ කවුරුත්. නමුත් අර ලොකුවට හඳ එළියෙන් එක කාමරයයි ඉර එළියෙන් එක කාමරයයි මේවා කරන්නේ කවුද? ඔය ආකිටෙක්ට්ලා ගෙන්නනවා ලොකු වියදමක් දීලා. ඒගොල්ලොන්ට කියන්නේ නැහැ තමන්ගේ මූල්‍ය තත්ත්වය. ඒගොල්ලොන්ට කියන්නේ නැහැ තමන්ගේ අවශ්‍යතාවය. ඉතින් එයා ලස්සනම ගේ හදලා දෙන්න උත්සාහ කරනවා. ඊට පස්සේ එතන ඉඳන් නාස්තිය ගියක් ඇතුලේ සැනසීමෙන් ඉන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඇත්තට මෙහෙම සැනසීමෙන් ඉන්න පුළුවන් කමක් නැත්නම් ඒක ගයක් නෙවෙයිනේ නේද? ඒක එහෙම වුණා ගයක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ දැන් අද මේ අවුරුද්දේ අන්තිම මේ අවුරුද්දේ පළවෙනි මාසේ අන්තිම දවස් එක තමයි මේ ගෙවෙන්නේ. ඉතින් මෙහෙම ගෙවෙනකොට බලන්න ඔබට දෙන්න කැමති අය කී දෙනෙක් ඉන්නවද කියලා. ඔය ගොඩක් අය දෙන්නේ ආපහු මොන හරි බලාගෙන නම් එහෙම දෙන එකේ තේරුමක් නැහැ. ඒ වගේම කපටි වංචාකාරයන්ට අහු වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. මිනිස්සු තමන්ගේ ගොඩ තර කරගන්න තමයි ගොඩක් අය හිතන්නේ. ඒක නිසා ඒ ගැනත් හොඳට හිතලා බලන්න. විශේෂයෙන් තමන් ණයක් ගන්න යනකොට මොකටද ඒ ණය ගන්න කියන එක හිතලා බලන්න. මේකෙන් කී දෙනෙක් මේ ණයත් එක්ක බැඳිනවද? ණය නැතුව ජීවත් වෙන එක හරිම සැපක්. අනන සුඛය කියලා කියන්නේ ඒකට මම කලින් කියලා තියෙනවානේ. අනන සුඛයෙන් ජීවත් වෙන්න බලන්න. මේ මොහොතේ මැරුණත් මමවත් මගේ දරු පවුලවත් මම ණය කරලා නැහැ. මට ණයක් විදියට ඒගොල්ලොන්ව මේව කරන්න උවමනාවක් නැහැ. ඒගොල්ලොන්ව ණයකාරයෝ කරලා මට ජීවිතයෙන් යන්න හේතුවක් නැහැ. ඉතින් මට කියන්න බෑනේ මම මේ ණය ගෙවලා ඉවර වෙලාම මැරෙන්නේ කියලා මට කියන්න බෑ. අපි දන්නේ නැහැ හැමතිස්සෙම මරණය
අපේ ඉස්සරහා දත් විලිස්සගෙන බලන් ඉන්නවා. වාහනේ යනකොට පාරේ රියානතුරු කොච්චර වෙනවද? යුද්ධෙන් මැරුණට වැඩිය මිනිස්සු ප්‍රමාණයක් රියානතුරු වලින් මැරෙනවා. මම දැක්කා දැන් පහුගිය දවස්වල පොලිසියෙන් නීතියක් දැම්මා. ට්‍රැෆික් ලයිට් ළඟ සිඟමන් යදින්න එපා. නමුත් හැමදාම රාජගිරියේ පාලමයට අන්ධ ජෝඩුවක් හැමදාම වාහනේට පනිනවා. කොයි වෙලාවෙ වාහනේ හැප්පෙයිද කියලා කියන්න දන්නේ. කොච්චර මේක කිව්වත් කොච්චර ඒගලන්ට එපා කිව්වත් කරන්න එපා කිව්වත් මේ මිනිස්සු ඒක කරනවා. දෙන මිනිස්සුත් ඉන්නවා. ඉතින් මේක ඇත්තටම අවදානමක්. ඒ කිව්වට ඒගොල්ලන්ට ඉතින් තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැති මිනිස්සුන්ට අපි මේක කියලා වැඩක් නැහැ. ඒකින්ද මම ඔබට මේ අද ගෙනියන්න දෙන පණිවිඩය දෙන්නේ ඒ විදිය පණිවිඩයක් තමයි. එහෙනම් මම ඔයගලන්ට දැන් අද ගෙනියන්න පාඩමක් දෙන්න මමත් මේක ඉගෙනගෙන ඉනවා. සමහර මෝඩ මිනිස්සුන්ව නිවැරදි කරන්න ගියාම මේ මිනිස්සු අපිත් එක්ක වෛර බැඳ ගන්නවා. ඒක නිසා කවදාවත් මෝඩ මිනිහෙක්ව නිවැරදි කරන්න යන්න එපා. මෝඩ මිනිසෙක්ව නිවැරදි කරන්න යන්න එපා. උගත් බුද්ධිමත් කෙනෙක්ව නිවැරදි කරොත් එයා අපිව අගය කරයි. හැබැයි මෝඩ කෙනෙක්ව නිවැරදි කරන්න ගියොත් එයා අපිත් එක්ක වෛර බැඳගනි. වෛරෙන් කතා කරයි. තරහෙන් කියයි මේ අමා ඔයා දන්නේ නැහැ ඔක කියලා කියයි. ඒක නිසා අදින් පස්සේ තීරණය කරන්න ඕගොල්ලෝගේ ජීවිත හරියට හදාගන්න වියදම් සටහන් කරගන්න බලන්න අනවශ්‍ය වියදම් කොච්චර කළාද කියලා සතියක් ඇතුළත තමන්ගේ වියදම් පොත බලන්න. මේ සතියේ මම කොච්චර අනවශ්‍ය වියදම් කළාද? මේ සතියේ මම කොච්චර ඉතුරු කරන්න පුළුවන්කම තියෙද්දි නොකර ඉඳලාද? එතකොට මට සමහර වෙලාවට මේ මිනිසුන්ගේ චින්තනය ගැන හරි පුදුම හිතෙනවා. ඇයි එහෙම හිතන්නේ? මේ අපි ණයට වෙලා ජීවත් වෙලා කොච්චර ලොකුවට ජීවත් වුණත් වැඩක් නැහැ නේ. අපිට කරන්න පුළුවන් දේ විතරක් කරා නම් හරි නේද? එහෙම කරොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙනම් ආයෙ පණිවිඩය මතක් කරන්න. කිසි දවසක මෝඩයෙක් නිවැරදි කරන්න යන්න එපා. ඔහු ඔබත් එක්ක වෛර බැඳගන්න. උගත් කෙනෙක් නිවැරදි කරන්න එයා ඔබව අගය කරයි. ගිහින් එන්න.